සුබ දවසක් කියලා යාළුවෝ හැමදෙනාම පිළිගන්නවා. අද මම ගෙනල්ලා දෙන්න ඔයගලන්ට විශේෂ දෙයක්. සුබ දවසක් යාළුවනේ. ඔයාලට අවශ්‍ය යම්කිසි භාණ්ඩයක්, වාහන අමතර කොටසක් වෙනත් ඕනම දෙයක් තියෙනවා නම් අපේ laabay.com YouTube channel එකෙන් ලාබිට හොයාගන්න පුළුවන්. එහෙමත් නැත්නම් ඔයාලට අවශ්‍ය දෙයක් තියෙනවා නම් පහලින් කමෙන්ට් කරන්න. මොකද අපි ඔයා ඉල්ලපු නොඉල්ලපු හැම දෙයක් ගැනම අපේ laabay.com YouTube channel එකේ දානවා. ඒ භාණ්ඩ වලට අදාළ වෙනම contact numbers තියෙන නිසා ඔය අනිවාර්යෙන් අපේ laabay.com YouTube channel එක subscribe කරලා bell icon එක all දාගන්න. එතකොට අපි ඔයාට අවශ්‍ය දේවල් දාපු ගමන්ම ඔයාට notification එකක් එනවා. යාළුවනේ මම අද ගෙනල්ලා තියෙන්නේ ඔයගොල්ලෝ දන්නවා ඇති Alien Premium 260 වල මැද AC එන AC කවුළු ටික ඒක ගොඩක් කට්ටියගේ කැඩලා යනවා. ඉතින් මේ යාළුවෝ කියලා තිබ්බ ඒවා හොයාගන්නත් නැහැ. මේ තියෙන ඒවා සවුත්තුයි ඩැමේජ් වෙලා පුළුවන් නම් හොයලා දෙන්න කියලා. ඉතින් මම ඒගොල්ලෝ වෙනුවෙන් තමයි මේ ගෙනල්ලා තියෙන්නේ. කීපයක්ම ගෙනල්ලා තිනවා. ඔයාලා අවශ්‍ය කට්ටිය ඉන්නවා නම් බලන්න මට පල්ලෙහාන් කමෙන්ට් එකක් දාන්න. මේ පේනවනේ හොඳම කන්ඩිෂන් එකේ තියෙනවා. ස්ටාර්ට් බටන් ඔක්කොම තියෙනවා. ජපානයෙන් ගෙන්නපු රීකන්ඩිෂන් පාර්ට් තමයි මේ ඔක්කොම. එතකොට ඔයගොල්ලන්ට මේ 260 Alien Premium වල හරි ඔයගොල්ලන්ට ඕනම වෙන වාහන හරි ඕනම දෙයක් තියෙනවා නම් මට කමෙන්ට් දාන්න. ඔයගොල්ලන්ට මම ඒවා කොහොම හරි හොයලා ගෙනල්ලා දෙනවා. තව යාළුවනේ ඔයගොල්ලෝ අපේ channel එක subscribe කරලා bell එක all දාලා නැත්තම් අනිවාර්යෙන් අපේ channel එක subscribe කරලා bell එක all දාලා තියාගන්න. එහෙනම් ඔයාලා හැමෝටම සුබ දවසක්.